සුබ දවසක් වේවා. අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ SL Film One YouTube channel එකට. මම අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ 2021 කේ තිරගත වුණු පාගල් කියන තෙලුගු රොමෑන්ස් මූවී එක. ෆිල්ම් එකේ කතාව පැත්තට හැරුණොත් එහෙම ප්‍රේම් කියන්නේ පොඩි කාලේ ඉඳලම අම්මගේ ආදරේ විතරක් එක්ක හැදුණු පිරිමි ළමෙක්. හදිස්සියම ප්‍රේම් පොඩි කාලෙදිම එයාගේ අම්මා ප්‍රේමව දාලා මෙලොවින් සමගන්නවා. ඉතින් කුඩා ප්‍රේම්ට මේක දරා ගන්න හරිම අමාරුයි. කාලය ගෙවිලා යද්දී ප්‍රේම් ආදරය හොයද්දී ප්‍රේම්ට පාසල් යාළුවෙක් කියනවා ඔයාට අම්මා වගේ ආදරය කරන කෙනෙක් ඕනේ නම් ඔයා කෙල්ලෙක්ව සෙට් කරගන්න. ඔයා ඒ කෙල්ලට ආදරය කරද්දී එයාත් ඔයාට අම්මා වගේම ආදරය කරාවි කියලා. ඉතින් මෙතන ඉඳලා තමයි ප්‍රේම්ගේ ප්‍රේම කතා ටික පටන් ගන්නෙ. හරිම ලස්සන ලව් ස්ටෝරි එකක් තියෙන මේ ෆිල්ම් එක මම ඒක අවසන් වෙනකම් බලන්න එන්න කියලා ඔයාලට ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම අපේ SL Film One YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම මූවිස් බලන්න එකතු වෙන්න කියලාත් ඔයාලට ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි යමු ෆිල්ම් එක බලන්න. Hi guys, මේ දවස්වල ෆන් එකට ගොඩක් අය ගේම්ස් ප්ලේ කරනවනේ. ඔන්න දැන් ඔයාලට අවස්ථාවක් තියෙනවා 1xBet app එකේ තියෙන crash game එක ප්ලේ කරන ගමන් සල්ලි හොයන්න. ඔයාලට කරන්න තියෙන්නේ 1xBet app එක download කරගෙන ඒකේ තියෙන crash game එකේ score එක අනුමාන කරන එක. ප්ලේන් එක crash වෙන කලින් ඔයාගේ score එක පහු කරගෙන ගියොත් ඔයාලට ලක්ෂ ගන්නේ මුදල් තෑගි වගේම cars, iPhone වගේ වටිනා තෑගි දිනා ගන්නත් පුළුවන්. register වෙනකොට film 2 කියන promo code එක භාවිත කරලා ඔයාලට bonus මුදලක් දිනා ගන්නත් පුළුවන්. එහෙනම් 1xBet app එක download කරගෙන අදම register වෙන්න. ඔන්න ඉතින් කතාව පටන් ගන්නේ ප්‍රේම් කියන තරුණයා බිල්ඩින් එකක් උඩට ගිහින් සියදිවි නසා ගන්න හදන සිද්ධියකින්. ප්‍රේම් කියන විදියට එයා ගෑල් ළමයි 1600 එකට වගේ ආදරය කරලා තියෙනවා. එහෙම කොල්ලෙක් බිල්ඩින් එකකින් පැනලා මැරෙන්න තරම් හේතුව මොකක්ද කියලා ඔයාලා කල්පනා කරනවා ඇති. අපි බලමු මේ ප්‍රේම්ගේ කතාව. ප්‍රේම්ගේ මුල්ම ආදර කතාව තමයි ප්‍රේම්ගේ අම්මා. ඔන්න ඉතින් දවසක් දෙමව්පියෝ සෙට් එකකුයි ළමයි වගේකුයි පොඩි ප්‍රේම් පස්සෙන් පන්නන් එනවා යාට ගහන්න කියලා. ප්‍රේම් එකපාරම වැටෙන්න යද්දී ප්‍රේම්ගේ අම්මා තමයි ප්‍රේම්ව අල්ලගන්නේ. ප්‍රේම්ගේ අම්මා ප්‍රේම්ට හරිම ආදරෙයි. එයා තරහෙන් මේ කට්ටියගෙන් අහනවා ඔයාලා මොකද මේ පොඩි දරුවා පස්සෙන් පන්නන්නේ කියලා. ඔන්න ඉතින් යාළුවෝ සෙට් එක ප්‍රේම් කරපු දේ ගැන කියන්න ගන්නවා. දවසක් ප්‍රේම්ගේ ඉස්කෝලේ සර් කෙනෙක් ළමයින්ගෙන් අහනවා ඔයාලගේ ජීවිතේ වීරයා කවුද කියලා. ඉතින් එක එක ළමයා නැගිටලා නළුවන්ගේ නම් තමයි කියන්නේ. සර් මේ ප්‍රශ්නෙම ප්‍රේම්ගෙන් ඇහුවාම ප්‍රේම් කියනවා එයාගේ වීරය අම්මා කියලා. ඉතින් පොඩි ප්‍රේම්ගේ කතාවට සර්ට අසහිතිලා අනිත් ළමයින්ටත් කියනවා ඔයාලත් මෙන්න මේ ප්‍රේම් වගේ වෙන්න අපේ අම්මලා තාත්තලා තමයි අපි වෙනුවෙන් කැපකිරීම කරන්නේ අපිව පෝෂණය කරන්නේ. ඒ නිසා නියම වීරයෝ එයාලා මිසක් චිත්‍රපටි නළුව නෙමෙයි කියලා. ඉස්කෝලේ යන්නට පස්සේ කොල්ලෝ සෙට් එක ප්‍රේම්ව අල්ලගෙන අහනවා තමුසේ අම්මට ආදරේ කියලා කිව්වේ සර්ගේ හිත දිනා ගන්න නේද කියලා. ඇයි අපි අම්මලාට ආදරේ නැද්ද කියලා මෙයාලා තරහෙන් අහනවා. ප්‍රේම් කියනවා මම නම් මගේ අම්මට ඇත්තටම ආදරෙයි. තාත්තා ගහනකොට අම්මට කැමති, අම්මා ගහනකොට තාත්තට කැමති. ඔයාලා එහෙමනේ නේද කියලා ප්‍රේම් යාළුවන්ගෙන් අහනවා. ඉතින් ඔයාලට ඒ ගැන හරියටම පැහැදිලි නැහැ. ඒකයි ඔයාලට උත්තර දෙන්න අපහසුුනේ කියලා පොඩි ප්‍රේම් කියනවා. යාළුවෝ සෙට් එක අහනවා ප්‍රේම්ගෙන් ඒක හරියටම පැහැදිලි කරගන්න අපි මොකක්ද කරන්න ඕනේ කියලා. ප්‍රේම් කියනවා ඔයාලා සියවතාවක් නොහය උඩ සූර්ණ ගමන් I love my dad, I love my mom කියලා කියන්න කියලා. උදේම ඔයාලා වැඩියෙන්ම ආදරය කරන කෙනා ඔයාලගේ නහය සීරුණු තැන දකී කියලා ප්‍රේම් කියනවා. ප්‍රේම් කියපු නිසා මේ මෝඩ යාළුවා නහය තුවාල කරගෙන. ඉතින් ඒකටයි මෙයාලා ප්‍රේම් පස්සෙන් පන්නලා දෙන්නේ. ප්‍රේම්ගේ අම්මට නම් මේ කතාව අහලා හොඳටම හිනා යනවා. ඒක අම්මා කෙනෙක් කියනවා ඇයි ඉතින් ප්‍රේම්ගේ නහය හූරගෙන නැත්තේ කියලා. පොඩි ප්‍රේම් කියනවා මට නම් කිසිම සැකයක් නැහැ. මගේ වීරයා මම වැඩියෙන් ආදරය කරන කෙනා මගේ අම්මා කියලා. ප්‍රේම් ගොඩක් ආදරේ එයාගේ අම්මට. අම්මත් ඒ වගේම තමයි. තාත්තත් නැතුව ප්‍රේම්ව හරිම ආදරෙන් තමයි හදාගන්නේ. අම්මා ඉස්කෝලේට යන ප්‍රේම්ගේ හැමදාම ඔළුව අත ගන්නවා කොණ්ඩේ අවුස්සන ගම. ප්‍රේම් අහනවා අම්මේ වා ගෙදරින් මගේ කොණ්ඩේ පීරගෙන ඇවිල්ලා ඉස්කෝලේ ගාවින් ඔහම කොණ්ඩේ අවුල් කරන්නේ ඇයි කියලා. ඉතින් අම්මා ප්‍රේම්ට කියනවා ගොඩක් ආදරය කරන කෙනෙක්ට තව වැඩිපුර ආදරේ හිතුනහම තමයි එහෙම කරන්න කියලා. ප්‍රේම්ගේ හැම දෙයකම පිටිපස්සෙන් හිටපු ප්‍රේම්ගේ අම්මා ප්‍රේම් පොඩි කාලෙදිම අසනීපයක් ඇදිලා මෙලොවින් සමගන්නවා. ඉතින් පොඩි ප්‍රේම්ට නම් මේ දුක දරාගන්න හරිම අමාරුයි. මේ විදිහට අවුරුදු 6ක් ගෙවිලා යනවා ප්‍රේම් ඉන්නේ අම්මා නැතුව හරිම කලකිරීමෙන්. යාළුවෙක් ප්‍රේම්ට කියනවා දැන් ඔයාගේ අම්මා නැති වෙලා අවුරුදු 6ක් වෙනවනේ. තවත් ඉතින් අම්මා වෙනුවෙන් අඬ අඬ ඉන්නේ ඇයි කියලා තමයි යාළුවා අහන්නේ. ප්‍රේම් යාළුවට කියනවා ඔයාට නම් මොකද ඔයාව ආදරෙන් බලාගන්නවට පවුලක් ඉන්නවනේ කියලා. ඒ නිසා මේ දුක උඹට තේරෙන්නේ නැහැ කියලා තමයි ප්‍රේම් කියන්නේ. යාළුවා ප්‍රේම්ට කියනවා ඔයා හොඳ කෙල්ලෙක් හොයාගෙන ආදරය කරන්න. එතකොට ඒ කෙල්ල ඔයාට අම්මා වගේම ආදරය කරයි කියලා. මේක හිතරගත්තු ප්‍රේම් අම්මට ලියුමක් ලියනවා. අම්මේ වා නැති වුණාට පස්සේ ඔයාගේ ආදරේ මගෙන් ගොඩක් දුරස් වුණා. ඔයා වගේම ආදරය කරන ගෑල් ළමෙක් හොයන්න තමයි මම හදන්නේ. ඉතින් එහෙම කෙනෙක් හම්බුනොත් මම ඔයාට වගේම ආදරය කරනවා. ඔයා තමයි ඒ ගෑල් ළමයව මට පෙන්වන්න ඕනි කියලා ප්‍රේම් මේ ලියුමේ ලියනවා. ඊට පස්සේ ප්‍රේම් මේ ලියුම බැලුම් වගේක එල්ලලා පා කරලා යවලා ගෑල් ළමයට ආදරය කියන්න පටන් ගන්නවා. ප්‍රේම් කෙල්ල බර ගානකට ආදරය කිව්වත් ප්‍රේම් එයාලගෙන් ප්‍රතික්ෂේප වෙනවා. ප්‍රේම් මෙයාට වඩා වයසින් වැඩි කෙල්ලන්ට පවා ආදරේ කියනවා. ඒත් ඉතින් නෝ චාන්ස්.
ප්‍රේම් දවසක් දකිනවා තරුණ වයසේ කපල් එකක් බ්‍රේක් අප් වෙනවා. කොල්ලා තමයි මේ සම්බන්ධය නවත්තන්නේ. ඉතින් ප්‍රේම් මෙතන දුකින් ඉන්න තරුණ කෙල්ලගාවට ගිහින් කියනවා මාත් ගොඩක් කෙල්ලුන්ගෙන් ප්‍රතික්ෂේප වුණා මම ඔයාට ආදරෙයි අපි දෙන්න ආදරේ කරමුද කියලා අහනවා. තරුණ වයසේ කෙල්ල ලාබාල ප්‍රේම්ගෙන් තරහෙන් අහනවා ඔයාගේ වයස කීයද කියලා. ඒත් එකම ප්‍රේම් මෙයාගෙන් අහනවා ඔයා අරයට ආදරේ කළේ වයස බල්ලද කියලා. මේ ගෑල්ලම කියනවා එයාට 70,000ක පඩියක් හම්බ වෙනවා, ඒ වගේම ගෙදරක් තියෙනවා, බයික් එකක් තියෙනවා, ඊට වඩා මොනවද ඕනේ ආදරය කරන්න කියලා මේ ගෑල්ලම කියනවා. ප්‍රේම් අහනවා මටත් ඒවා තිබුණොත් ඔයා මට ආදරය කරනවද කියලා. හරි ඒවා හොයාගත්තාම බලමුකු කියලා මේ තරුණ ගෑල්ලම ප්‍රේම්ට කියනවා. ඉතින් මේ කතාව ඇහුවට පස්සේ ප්‍රේම් හොඳට ඉගෙන ගන්න පටන් ගන්නවා. ප්‍රේම් තරුණ වයසට ආවට පස්සේ එයාට සුපිරි ජොබ් එකකුත් හම්බ වෙනවා. ප්‍රේම් දැන් යන්නේ එයාට පොඩි වයසේදී හම්බුණු තරුණ කෙල්ලව හොයාගෙන ආදරේ කියලා කියන. ඒත් ඉතින් හරි සිද්ධිය තමයි වෙන්නේ. දැන් මේ ගෑල් ළමයා කසාද බඳලා ටිකක් ලොකු ළමයෙකුත් ඉන්නවා. ඔන්න ඉතින් ප්‍රේම්ගේ ඒ බලාපොරොත්තුවත් ඉවරයි. ප්‍රේම් මේ සිද්ධියට අවුලෙන් ඉද්දී ඒක දැකලා යාළුවෙක් කියනවා දැන් ඔයාට ජොබ් එකකුයි බයික් එකකුයි හැමදේම තියෙනවනේ, කෙල්ලෙක් හොයාගන්න එක කොහෙත්ම අමාරු වෙන්නේ නැහැ කියලා. ඔන්න ඉතින් ප්‍රේම් යාළුවගේ වචන හිතට අරගෙන කෙල්ලොන්ව ලයින් කරන්න පටන් ගන්නවා. පාරේ යනේන කෙල්ලෝ කොල්ලත් එක්ක පාක් එකේ ඉන්න කෙල්ලන්ට පවා ප්‍රේම් ආදරේ කියන ගන්නවා. ඒ විතරක් නෙමෙයි කසාද බඳින්න ඉන්න මනමාලියන්ට පවා ප්‍රේම් ගිහින් යෝජනා කරනවා. ඒත් ඉතින් ප්‍රේම්ට මේ කිසිම කෙනෙක් සෙට් වෙන්නේ නැහැ. ඔන්න ඉතින් ප්‍රේම් මේ විදියට ඉන්නකොට කූරියර් සර්විස් එකක බෝයි කෙනෙක් මෙයාට සෙට් වෙනවා. මේ කූරියර් බෝයි මෙහෙට ඇවිල්ලා තියෙන්නේ වයිසාග් වල කෙල්ලෙක් එවපු පාර්සලයක් අරගෙන. ඉතින් මේ පාර්සලේ එවපු කොල්ලා ඊයේ තමයි මෙහෙට ආවේ කියලා ප්‍රේම් කියනවා. එතකොට කූරියර් බෝයි කියනවා එහෙම තමයි වයිසාග් වල කෙල්ලෝ හරිම ස්පීඩ් කියලා. එහෙ ගියා නම් එහෙම ඔයා ලා කියන්නත් කලින් ඒ කෙල්ලෝවට ලව් කරයි කියලා කූරියර් බෝයි කියනවා. ඉතින් කූරියර් බෝයිගේ වචන හිතට අරගෙන ප්‍රේම් තීරණය කරනවා වයිසාග් වලට යන්න ඕනේ කියලා. ඔන්න ඉතින් ප්‍රේම් යාළුවෝ සෙට් එකක් එක්ක වයිසාග් වලට යනවා. ප්‍රේම්ට වැඩේ හදිසි. උදේ පාන්දර ප්‍රේම් යාළුව කියපු විදියට පාරකට වෙලා ඉන්නවා. ඉතින් එතනදී ප්‍රේම් දකිනවා කොල්ල සෙට් එකක් රාදා කියන ගෑල් ළමයාට අනවශ්‍ය වීලු කරනවා. රාදා මෙතනින් අඩන ගමයි යද්දී ප්‍රේම් බයික් එකේ රාදා ළඟට ගිහින් බයික් එකට නගින්න කියලා කියනවා. රාදා කියලා නම තියෙන නිසා එක් කරගෙන යන්න ලේසි කියලා හිතුවද කියලා රාදා තරහෙන් ප්‍රේම්ගෙන් අහනවා. මොකද රාදා හොඳටම අවුල් ගිහින් ඉන්නේ රස්සියාදු කාර්යයන්ගේ විහිළු නිසා. ප්‍රේම් කියනවා රස්සියාදු කාර්යය විහිළු කරලා ඔයා අඩනවා දැක්කා, දැන් මට ඕනේ උන් අඩනවා දකින්න. ඔයාටත් එහෙම හිතනවා නම් බයික් එකට නගින්න කියලා ප්‍රේම් රාදාට කියනවා. ඊට පස්සේ රාදා බයික් එකට නගිනවා. ප්‍රේම් රාදාව රස්සියාදු කාර්යය ඉන්න තැනට එක්කන් ගිහින් රාදා ඉස්සරහම යාළට පහර දෙන්න ගන්නවා. ප්‍රේම් රස්සියාදු කාර්යයන්ට කියනවා එයා මගේ පණ, එයාගේ ඇස් වලින් කඳුළු ආවොත් මගේ හදවතින් ලේ එනවා කියලා. ප්‍රේම් රාදා ළඟට ගිහිල්ලා එයාගේ ආදරය ප්‍රකාශ කරනවා. ඉතින් මෙච්චර ඉක්මනට ආදරයක් ඇති වෙනවද කියලා රාදා අහනවා. ප්‍රේම් කියනවා ඔයා අඬනවා දැක්කාම පළවෙනි වතාවට හදවතට ලොකු බරක් දැනන කියලා. ඉතින් රාදා ප්‍රේම්ගෙන් ටික කාලයක් ඉල්ලනවා මේකට උත්තරයක් දෙන්න. ඔන්න ඉතින් මේ විදියට කාලෙ ගිවිල යනවා. ප්‍රේම් රාදාගේ පස්සෙන්ම තමයි. ප්‍රේම් රාදා වැඩ කරන ෂොප් එකට ගිහිල්ලා ඒකෙන්ම gift අරගෙන ආපහු රාදරම තෑගි කරනවා. රාදා වැස්ස දවසක බයික් එකක ඇක්සිඩන්ට් වෙන්න යනවා. ඉතින් ප්‍රේම් තමයි යාව බේරගන්නේ. රාදා දවසක් ප්‍රේම්ට කියනවා කොෆි එකක් බොන්න යමු කියලා. ඔන්න ඉතින් රාදා කොෆි ෂොප් එකේදී ප්‍රේම්ට ආදරේ කියන තමයි හදන්නේ. එයා නිසා මැරයන්ට පහර දුන්නු එක, එයාට gift දුන්නු එක, එයාව අනතුරකින් බේරගත්තු එකට රාදර ප්‍රේම හොඳටම හිතරාලලා තමයි තියෙන්නේ. රාදා එයාගේ ආදරය ගැන ප්‍රේම්ට කියන්න හදද්දිම එක පාරටම ප්‍රේම් දකිනවා එයා ආසම ටෙල් නාට්‍ය කොපි ෂොප් එකේ TV එකක යනවා. ප්‍රේම් එකපාරටම මේ කතාව ඉන්න නැන්දම්මට බනින්න ගන්නවා. රාදා කියපු දේ අහන්නෙත් නැතුව තමයි ප්‍රේම් බනින්න ගන්නෙ. රාදර හොඳටම ලැජ්ජ හිතනවා ප්‍රේම් කොපි ෂොප් එකේ පිස්සු නටන නිසා. චැනල් එක මාරු කරාට පස්සේ තමයි ප්‍රේම් සංසුන් වෙන්නේ. රාදා ප්‍රේම්ගෙන් අහනවා ඔයාට ටෙල් නාට්‍ය බලන පුරුද්දක් තියෙනවද කියලා. ඉතින් ප්‍රේම් කියන්නේ ටෙල් නාට්‍ය පිස්සෙක්. ඒ නිසා රාදා එයා ළඟ තියෙන කෝපි කෝප්පෙන් ප්‍රේම්ගේ මූණට ගහලා මෙතනින් යන්න යනවා. ඉතින් ඒ ලව් එකත් එතනින් ඉවරයි. ප්‍රේම්ගේ දවස් හතරේ ලව් එක ඒ විදිහට ඉවර වෙනවා. ප්‍රේම් යාළුවෙක්ව බොන ගමන් මේ සිද්ධියට දුක් වෙන නිසා යාළුවෙක් කියනවා සුපිරි කෙල්ලෝ ඉන්න හයි ලෙවල් මියුසික් කොලේජ් එකක් තියෙනවා, ඒකේ කෙල්ලෙක්ව දාගත්තොත් ඔයාට ජීවිත කාලෙම ආදරේ කරයි කියලා. හයි ක්ලාස් නිසා මිඩල් ක්ලාස් අපි වගේ කොල්ලො දිහා යාලා බලන්නේ නැති එක තමයි ප්‍රශ්නේ කියලා යාළුවා කියනවා. ඔන්න ඉතින් ඊළඟ දවසේ උදේම ප්‍රේම් යනවා මේ මියුසික් ක්ලාස් එක ළඟට. මෙතන පොඩි ළමයෙක් පිටරට වගේම පිළිමයක් විදිහට ඇඳගෙන පිළිමයක් වගේ ඇක්ට් කරනවා. ප්‍රේම් අහනවා එයාගේ යාළුවගෙන් එහෙම කරන්නේ ඇයි කියලා. යාළුවා කියනවා ඒක තමයි පිටරට විදිහට සිගමන් යදින විදිය කියලා. ඉතින් ප්‍රේම් මේ පිරිමි ළමයට රුපියල් 20ක් දෙනකොට එයා දකිනවා මේ පිරිමි ළමයට රුපියල් 500ක් දුන්නු කෙල්ලෙක්ව. ඉතින් මේ කෙල්ල ළමයව හොරතල් කරලා සෙල්ෆි එකකුත් අරගෙන තමයි මෙතනින් යන්නේ. මේ සිද්ධිය දැකපු ප්‍රේම් මේ ගෑ ළමයා පස්සෙන්ම යනවා. ඉතින් සිකියුරිටි කෙනෙක් ප්‍රේම නවත්ත ගන්නවා. ප්‍රේම් සිකියුරිටිට කියනවා අර ඉස්සරහින් යන ගෑ ළමයා මගේ පෙම් වෙදිය කියලා. ඊට පස්සේ සිකියුරිටි මේ ගෑ ළමයාට කතා කරලා මේ ගැන කියනවා. ගෑ ළමයා කියනවා ප්‍රේම්ට මං ඔයාව දන්නේ නැහැ නේ කියලා.
ප්‍රේම් කියනවා මමත් ඔයාව දන්නේ නෑ කියලා. ඉතින් එහෙනම් ඔයා මගේ කොල්ලා කියලා කිව්වේ ඇයි කියලා මේ ගැලමයා ප්‍රේම්ගෙන් අහනවා. ප්‍රේම් කියනවා මට තියෙන්නේ හරිම සංවේදී දුර්වල හිතක්. ඔයා අර යාචක ළමයාට දක්වපු කරුණාවට මට වාට හිත ගියා. නොදන්න අසරණ යාචකයෙක්ට ඔච්චර ආදරයක් දක්වනවා නම් ආදරවන්තයාට කොහොම ආදරයක් දක්වයිද? එනිසා මම ඔයාට ආදරේ කියලා ප්‍රේම් කියනවා. මේ ගැලමයා කියනවා ඔයාට වගේ දුර්වල හිතක් නම් නෙමෙයි මට තියෙන්නේ. ඉතින් ඒකට මොකද කරන්න කියලා අහනවා. ප්‍රේම් මේ ගැලමයාට කියනවා ඔයා කියන ඕනම දෙයකට මම කැමතියි කියලා. මේ ගැලමයා කියනවා එහෙනම් අද හවස 4ට මාව ගන්නෙන්න. අපි ටික දවසක් ආශ්‍රය කරලා බලමු. මට මොකුත් දැනුනේ නැත්නම් අපි අයින් වෙමු කියලා මේ කෙල්ල කියනවා. ඔන්න ඉතින් ප්‍රේම් මේ කෙල්ලව නිතර නිතර හම්බ වෙන්න ගන්නවා. ඒ වගේම තමයි ප්‍රේම් මේ ගැලමයාට ගොඩක් වියදම් කරනවා. රාදර විහිළු කරපු කොල්ලෝ සෙට් එක මේ ගෑන ළමයටත් විහිළු කරලා තියෙන නිසා ප්‍රේම් ගිහින් අහපම් මේ රස්තියාදුකාරයන්ට පහර දීලා සුපුරුදු දෙපස කියනවා. මේ ඉන්නේ මගේ පණ, මෙයාගේ ඇස් වලින් කඳුළු ආවොත් මගේ හදවතින් ලේ ගන්නවා කියලා ප්‍රේම් රස්තියාදුකාරයන්ට ආයෙමත් කියනවා. ඉතින් රස්තියාදුකාරයෝ සෙට් එකත් පුදුම වෙලා බලාගෙන ඉන්නවා ප්‍රේම් මේ විදියට කෙල්ල මාරු කරන එක ගැන. ඔන්න ඉතින් දවසක් ප්‍රේම් කොලෙජ් එක ගාවට එනකොට දකිනවා පිළිමයක් විදියට ඇක්ට් කරන දරුවා සිහි නැතුව වැටෙනවා. ප්‍රේම් ඉක්මනින්ම මේ දරුවා ළඟට යනවා. ඉතින් ප්‍රේම් දැනගන්නවා මේ ළමයා මේ විදියට ඉන්නේ එයාගේ අම්මට පිළිකාවක් තියෙන නිසා ඒකට අවශ්‍ය මුදල් එකතු කරගන්න කියලා. ඉතින් අද පොඩි දරුවාට මේ වැඩේ කරන්න අමාරුයි. ඒ නිසා ප්‍රේම් එදා දවසට පිළිමයක් විදියට ඇක්ට් කරනවා. ප්‍රේම්ගේ අලුත් ගෑල් ළමයාත් මෙතෙන්ට ඇවිල්ලා සල්ලි දීලා ප්‍රේම් එක ෆොටෝ එකක් ගන්නවා. හැබැයි එයා දන්නේ නැහැ මේ ඉන්නේ ප්‍රේම් කියලා. ප්‍රේම් මේ විදියට ඉද්දි එයා දකිනවා එයාගේ පෙම්වතිය ළඟට වෙන කොල්ලෙක් ඇවිත් හුරතල් වෙනවා. ප්‍රේම් දකිනවා මේ කොල්ලා එයාගේ පෙම්වතියට කිස් එකකුත් දෙනවා. ඔන්න ඉතින් වැස්සකුත් එනවා. ප්‍රේම්ගේ මේකප් එක සේරම දිය වෙලා යනවා. දැන් ඉතින් සේරම ප්‍රේම්ගේ බලාපොරොත්තු ආයෙමත් ඉවරයි. ප්‍රේම් ආයෙම දුකට බොන්න අරගෙන යාළුව ළඟට යනවා. ප්‍රේම් යාළුවන්ට කියනවා මේ ගෑල් ළමයට අවුරුදු 3ක ඉඳන් වෙන සම්බන්ධයක් තිබිලා තියෙනවා. එයාගේ පෙම්වතා දුප්පත්. එයාගේ ආසාව තමයි රෙකෝඩ් ඇල්බම් එකක් කරන එක. ඉතින් ඒ කෙල්ල ප්‍රේම්ගෙන් සල්ලි අරගෙන එයාගේ සීරියස් ලව් එකට තමයි ඒ සල්ලි දීලා තියෙන්නේ. ඕනේ නම් මේ සල්ලි හබව් දෙන්නම් කියලා මේ ගෑල් ළමයා ප්‍රේම්ට කියලා දෙනවා. ඉතින් ප්‍රේම්ට දුක ඒ වගේ ආදරයක් ප්‍රේම්ට ලැබුණේ නැති එකට. එහෙම නැතුව ඒ ගෑල් ළමයා ප්‍රේම රවට්ටපු එකට නෙමෙයි. මේ ලස්සන කෙල්ල කැත කොල්ලෙක් එක්ක යාළුවලා ඉන්න නිසා ප්‍රේම්ගේ යාළුවෙක් කියනවා ඕක තමයි දැන් ස්ටයිල් එක. කැත කොල්ලෝ එක්ක යාළු වෙන්නේ ලස්සන කෙල්ලෝ, කැත කෙල්ලෝ එක්ක යාළු වෙන්නේ ලස්සන කොල්ලෝ කියලා. ඉතින් මේක නිසා ප්‍රේම් තීරණය කරනවා එයාට සෙට් වෙන්නේ කැත කෙල්ලෙක්ව කියලා. එයා වයිසාවකල පාරවල් ගානේ ගිහින් එයාට වඩා ලස්සන අඩු කෙල්ලෙක්ව හොයනවා. ප්‍රේම්ට හම්බෙනවා ටිකක් මහත කළු ගෑල් ළමෙක් බේබි කියලා. ප්‍රේම් ගියපු ගමන් මේ කෙල්ලට ආදරේ කියලා කියනවා. බේබිට නම් මේක විශ්වාස කරන්නත් බෑ. බේබි දිහා කවුරුත්ම බලපු නැති නිසා එයා ප්‍රේම්ට කියලා හැමෝටම ඇහෙන්න ආදරේ කියන වචනේ කියව ගන්නවා. ඉතින් බේබි ප්‍රේම්ට කියනවා එයාගේ ආදරේ දිනා ගන්න නම් මුල ඉඳලා එයාගේ පස්සෙන් ඇවිත් එයාව සෙට් කරගන්න කියලා. බේබි කියන හැමදේම කරලා ඔන්න ඉතින් ප්‍රේම් බේබිව සෙට් කරගන්නවා. බේබිට ඕනේ විදියට ප්‍රේම්ව තියාගන්න එයා උත්සාහ කරනවා. බේබි ප්‍රේම්ට කියනවා රස්තියාදුකාරයෝ වගේක් මට කරදර කළා, එයාලට මොනවාම හරි කරන්න කියලා. ඔන්න ඉතින් ගිහින් බැලින්නම් ප්‍රේම්ගෙන් දෙවතාවක් ගුටි කාපු කොල්ලෝ සෙට් එක තමයි බේබිටත් අනම් මනම් කියලා දෙන්නේ. ප්‍රේම් දන්නවා මේ කෙල්ලෝ අනිවාර්යයෙන්ම බේබිට විහිළු කරේ නෑ කියලා. ඒත් බේබිගේ හිත රිදෙන නිසා ආයෙම මේ සෙට් එකට එයා පහර දෙනවා. මේ විදියට ටික දවසක් ගියාම බේබි ප්‍රේම්ට කියනවා අපි බ්‍රේක් අප් වෙමු කියලා. බේබි දැනගෙන ප්‍රේම් මීට කලින් ගොඩක් කෙල්ලෝ පස්සේ ගිහින් දිනනවා කියලා. ඉතින් බේබිත් ප්‍රේම් එක්ක තියෙන සම්බන්ධය නවත්තලා දානවා. ඔන්න ඉතින් බොහොම බලාපොරොත්තු තියාගෙන වයිසාගියපු ප්‍රේම් මාස 6කට පස්සේ ආයෙම හයිදරාබාද් වලට එනවා. ප්‍රේම් කලකිරීමෙන් ඉද්දි එයාට ඡන්ද රැස්වීමක මන්ත්‍රී කෙනෙක්ගේ කතාවක් පවත්වනවා එනවා. එයා තමයි මේ පැත්තේ MLA රාජරෙඩ්ඩි. ප්‍රේමේ රැස්වීම තියෙන පැත්තට පිස්සුවෙන් වගේ දුවගෙන ගිහින් රාජරෙඩ්ඩි ළඟට ගිහිල්ලා I love you කියලා කියනවා. රාජරෙඩ්ඩි කියනවා එහෙනම් මට ඡන්ද දෙන්න කියලා. ප්‍රේම් ආයෙම රාජට කියනවා ඡන්ද නෙමෙයි මං ඔයාට ආදරෙයි, ඔයාත් මට ආදරේ කරන්න කියලා. ඔන්න ඉතින් ප්‍රේම් මන්ත්‍රී පස්සෙන් යන්න පටන් ගන්නවා. දැන් ඉතින් ඔයාලත් පුදුම වෙලා බලාගෙන ඇති මේ කෙල්ලෝ ටෝක් කරපු ප්‍රේම් කාර්යයට පිස්සුවත් හැදිලාද කියලා. ප්‍රේම් රාජට සුපිරිම වදයක් දෙනවා ආදරේ ඉල්ලලා. ප්‍රේම් රාජට කෝල් කරලා I love you කියලා කියනවා. හැබැයි ඉතින් මේ කෝල් එක ආන්සර් කරන්නේ රාජගේ බිරිඳ. එයා රාජා එක්ක හොඳටම රණ්ඩු වෙනවා කොල්ලෙක් එක්ක මොකක්ද මේ නටන නාටකම කියලා. රාජට ප්‍රේම්ගේ වදේ ඉවසන්නම බැරුව ප්‍රේම්ට කතා කරලා ප්ලේස් එකකට එන්න කියනවා. ප්‍රේම් ආවට පස්සේ රාජා මැරයෝ සෙට් එකකට කියනවා මුට ආදරේ ඕනලු, හොඳට ආදරේ දෙන්න කියලා. ඉතින් ප්‍රේම් හිතලම මේ මැරයන්ගෙන් ගුටි කනවා. එයා කියනවා මගේ ආදරවන්තයා සතුරු වෙන්නේ මම ගුටි කෑවොත්නේ, ඒ නිසා මට හොඳටම පහර දෙන්න කියලා මැරයන්ට ප්‍රේම් කියනවා. ප්‍රේම්ට සුපිරියටම පහර දීලා රාජා මැරයෝ සෙට් එකත් එක්ක යද්දි රාජාව මරන්න විරුද්ධ පක්ෂ මැරයෝ සෙට් එකක් එනවා. ඉතින් මෙතනට එන ප්‍රේම් මේ මැරයෝ සේරටම පහර දෙනවා.
ඒමගේ ආදරවන්තයා අයට කවරුහරි අතක් තිබොත් මරනවා කියලා ප්‍රේම් කෑගලා කියෙන. ඉතින් රාජරෙඩ්ඩිටත් හිතාගන්න බෑ ප්‍රේම්කාරයමේ නටන පිස්සුව මොකක්ද කියලා. මුට මේක කොහොමද තේරුම් කරන්න කියලා එයා කල්පනා කරනවා. එල්ලේ රාජ ගෙදරගිහින් කල්පනා කරනවා මම් මරන්න ගියපු හාදය මාව බේරගත්තා එනිසා මැසේජයක් දාලා දුක සැපහන්න ඕන කියලා. වැරදියට හිතයිද දන්නෙත් නෑ කියලා රාජ ඔහේ කමක් නෑ කියලා ගෙට්වෙල් සූන් කියලා හාට් එකක් දාලා මැසේජයක් යවනවා. ඉතින් ටික දවසකට පස්සේ තැංකියුමයි ලව් කියලා ප්‍රේම් මන්ත්‍රීට මැසේජ එකක් දානවා. එල්ලේටත් දැන් ප්‍රේම් ගැන ලව් එකක් හිතලද මන්ද නිතර නිතර ප්‍රේම්ම හම්බෙනවා. ඒවගේම කෝල් ගන්නවා මැසේජ් කරනවා. රාජගේ චන්ද වැඩකටයුතුවලදී ප්‍රේම් මෙයා ළඟින්ම ඉන්නවා. ඔන්න ඉතින් කාලය ගිවිල යද්දි දවසක් ප්‍රේම් රාජට කෝල් එකක් අරන් කියනවා විනාඩි 15ක් ඇතුළත ඔයා මට ආදරේ කීවේ නැත්තම් මම මේ බිල්ඩින් එකෙන් පැනලා මැරනවා කියලා. එම්එල්ඒ රාජා එයාගේ වයිෆ් එකත් කියනවා පව්වේ කොල්ලා පිස්සෙක් වගේ කියලා. ඊට පස්සේ එයා ප්‍රේම්ව හොයාගෙන මේ ප්ලේස් එකට එනවා. රාජා ප්‍රේම්ට කියනවා ඔය පිස්සෝ මම ඔයා මැසේජ් කළාම රිප්ලයි කරනවා පැය ගණන් ඔයත් එක්ක කෝල් එකේ ඉන්නවා තව මොනවද මම කරන්න ඕනි කියලා රාජා අහනවා. කොහොමාරි ප්‍රේම් රාජාව බය කරලා I love you කියලා කියව ගන්නවා. ඒත් එක්කම ප්‍රේම් ගන්න එකක් අරගෙන එම්එල්ඒ රාජර වැඩි තියෙනවා. රාජා දැන් තුවාල වෙලා ඉන්නේ. රාජා ප්‍රේම්ගේ තුවක්කුව නල්ලට තියාගෙන ප්‍රේම්ගෙන් අහනවා තමුසේ කවුද උඹ මට ආදරේ ආදරේ කියාගෙන පස්සෙන් ආවේ ඇයි කියලා. දැන් මං ඔයාට ආදරේ කීවට පස්සේ මාව මරන්න හදනවද කියලා රාජා ප්‍රේම්ගෙන් අහනවා. ප්‍රේම් රාජර කියනවා උඹ මැරෙන්නේ ඇයි කියලා හේතුව දැනගන්න ඕනේ එහෙම නැතු උඹ මැරලා තේරුමක් නැහැ කියලා. ආයෙමත් දැන් ප්‍රේම් රාජර කියන්නේ මාස 6කට කලින් වුණු කතාව. ප්‍රේම් මහත බේබිගෙනුත් ප්‍රතික්ෂේප වුණාට පස්සේ එයා සියදිවි හානි කරගන්න හදලා තියෙනවා. ඒත් එක්කම ප්‍රේම්ට ඇහිලා තියෙනවා කවුද කෙල්ලෙක් එයාට මහා හයියෙන් ආදරේ කියනවා. ජීවිතේ පළවෙනි වතාවට තමයි කෙල්ලෙක් ප්‍රේම්ට ආදරේ කියලා කිව්වේ. ප්‍රේම් ටිකක් හොයලා බලද්දී එයා දකිනවා කෙල්ලෝ දෙන්නෙක් ලේඩිස් බස් එකකට නගිනවා. ප්‍රේම් හිතනවා මේ බස් එකේ තමයි අනිවාර්යෙන්ම එයාට ආදරේ කියපු ගෑල් ළමයා ඉන්නේ කියලා. ඔන්න ඉතින් ප්‍රේම් මේ ගෑල් ළමයා හොයන්න පටන් ගන්නවා. ප්‍රේම් ලේඩිස් බස් එකට නගිනවා. ඉතින් ප්‍රේම් දිහා බය වෙලා වගේ බලාගෙන ඉන්න ගෑල් ළමයකින් ප්‍රේම් අහනවා ඔයා නේද මට ආදරේ කීවේ කියලා. මේ ගෑල් ළමයා ප්‍රේම්ගෙන් අහනවා ආ මේකද දැන් ට්‍රෙන්ඩ් එක ආදරේ කීවා කියලා පස්සෙන් එනවද කියලා අහනවා. මේක ලේඩිස් බස් එකක් නිසා ප්‍රේම්ව කොන්දොස්තර බස් එකෙන් එළියට දානවා. මේ ගෑල් ළමයාගේ නම තීරා හොරෙන් බස් එකෙන් එබිලා ප්‍රේම් දිහා ආපහු බලනවා. ප්‍රේම් දැනගන්නවා ආදරේ කියපු කෙල්ල නම් මෙයාම තමයි කියලා. ඉතින් ප්‍රේම් තීරලා යන බස් එක පස්සෙන් දුවන්න ගන්නවා. තීරලා මාරු වෙන හැම බස් එකක් පස්සෙන්ම ප්‍රේම් දුවලා දුවලා වැටෙන්න යනවා. තීරට මේක බලාගෙන ඉන්න බැරිම තැන බස් එකෙන් බැහැලා ප්‍රේම් ළඟට එද්දිම ප්‍රේම් සිහි නැතුව වැටෙනවා. ප්‍රේම් යාන්තමට දකිනවා තීරා එයා ළඟට එන්න හැදුවා කියලා. ප්‍රේම්ට ආයේ හොස්පිටල් එකේ තමයි සිහි එන්නේ. ප්‍රේම් සිහිය ආපු ගමන්ම ආයෙම තීරලව හොයාගෙන යනවා. තීරා කියනවා එදා ඔයා ගෑල් ළමයෙක්ගෙන් ආදරේ කරන්න කියලා ආයෙදිනවා මම දැක්කා. ඒත් එක්කම පහුවදා මම දැක්කා ඔයා එතනම තාමත් ඉන්නවා. ඉතින් මට ඔයා ගැන ගොඩක් දුක හිතුණා. ඒත් එක්කම ඔයා සියදිව නසා ගන්න හදනවා වගේ මම දැක්කා. ඒක නවත්තන්නයි මම ඔයාට ආදරේ කීවේ කියලා තීරා කියනවා. ඉතින් ප්‍රේම් දුකෙන් වගේ අහනවා ඒ කියන්නේ ඔයා මට ඇත්තටම ආදරේ කරන්නේ නැද්ද කියලා. තීරා නෑ කිව්වත් ප්‍රේම් කියනවා වෙච්ච දේ වුණා මාත් ඔයාට ආදරේ කියලා. ඊට පස්සේ ප්‍රේම් තීරා පස්සෙන් යන්න පටන් ගන්නවා. තීරා කියනවා ඔයා මම ඉස්සරහම වෙන කෙල්ලෝ පස්සෙත් ගියානේ ඔයා ගැන ටිකක් හොයලා බැලුවා මම කෙල්ලෝ ගොඩක් පස්සෙන් ඔයා ගිහින් තියෙනවනේ ඉතින් ඔයාගේ ආදරය ගැන මම හිතන්න නම් ඒ ආදරේ අවංකයි කියලා මට දැනෙන්න ඕනේ නේද කියලා තීරා ප්‍රේම්ගෙන් අහනවා. ප්‍රේම් දැන් කල්පනා කරනවා කොහොමද එයාගේ ආදරේ අවංකයි කියලා තීරාට පෙන්වන්නේ කියලා. ඔන්න ඉතින් ප්‍රේම් කල්පනා කරලා ආයෙම තීරව හම්බෙලා කියනවා මම ඔයා අහපු ප්‍රශ්න ගැන මගේ හිතෙන් ඇහුවා විනාඩි දෙකක් අරගෙන ඇස් දෙක වහගෙන මගේ හිත කියපු දේ අහන්න කියලා. ඉතින් ප්‍රේම් රෙකෝඩ් එකක් ෆෝන් එකෙන් දාගෙන හිතෙන් අහනවා වගේ තීරගේ අත පපුවට තියාගෙන ප්‍රශ්න කරනවා. ඉතින් හිත කියන විදිහට තීර අනිත් කෙල්ල වගේ නෙමෙයි තීරව නොදක හිටියොත් එහෙම ප්‍රේම්ගේ මුළු පණම උනත් නවතින්න පුළුවන්. මේක ඉතින් ප්‍රේම් රෙකෝඩ් කරපු එකක් උනත් තීර hina වෙලා ප්‍රේම්ගේ ඔළුව අත ගාලා මෙතනින් යන්න යනවා. ප්‍රේම්ට මතක් වෙනවා අම්මා කියපු කතාව. ආදරේ වැඩියෙන් දැනුනාමලුනේ ඔළුව අත ගන්නේ. ප්‍රේම් තීරලා යන ට්‍රේන් එකට නැගලා කියනවා මම කෙල්ල ගොඩක්ට ආදරේ කිව්වත් ඔයාට විතරයි ආදරේ කරන්න කියලා. තීරා ප්‍රේම්ට කියනවා ඔයා දවසින් දවස හැංගීම් බර වෙනවා. මම අනාථ කෙල්ලෙක් මාව තාත්තා කෙනෙක් ආදරෙන් හදාගත්තා. තමන්ගේ තාත්තරත් වැඩිය හොඳට එයා මාව බලාගත්තා. එයා මගෙන් ඉල්ලුවේ එකම එක දෙයයි මම කියන කෙනාව කසාද බඳින්න කියලා. දැන් මං එංගේජ් වෙලා ඉන්නේ තව මාස 6කින් කසාදි කියලා තීරා කියනවා. ඉතින් තාත්තා වෙනුවෙන් කළගුණ සලකන්න තියෙන එකම දේ ඒක. ඔයා තේරුම් ගනී කියලා හිතනවා කියලා තීරා කියනවා. ඔයා කියපු කිසිම දෙයක් මගේ ඔළුවට ගියේ නෑනේ. ඔයා නැති වුණොත් මම මැරෙයි කියලා ප්‍රේම් කියනවා. තීරා ප්‍රේම්ට බනිනවා මාව බ්ලැක්මේල් කරන්න හදන්න එපා. පුළුවන් නම් ට්‍රේන් එකෙන් පනින්න කියලා. ඒත් එකම පිස්සු ප්‍රේම් මේ ට්‍රේන් එකෙන් පනිනවා. ඉතින් ප්‍රේම්ගේ අතක් විතරක් කැඩලා එයා බේරෙනවා. තීරා ප්‍රේම්ව හොයාගෙන ඇවිල්ලා හොඳටම බනිනවා කරපු දේ ගැන.
මම දැන්ටමත් එංගේජ් වෙලා ඉන්න කියන එක තේරුම් ගන්න කියලා තීරයාට කියනවා. ප්‍රේම් කියනවා මෙච්චරකල් මාව එපා කියපු කිසිම කෙල්ලෙක් පස්සේ මම මෙහෙම ගිහින් නැහැ. ඔයාගෙන් මට මගේ අම්මගේ ආදරය දන්න කියලා ප්‍රේම් කියනවා. වෙඩින් එකට තව මාස 6ක් තියෙනවනේ. ඒ මාස 6ේ මට ආදරය කරන්න පුළුවන්ද කියලා ප්‍රේම් තීරගෙන් ඉල්ලනවා. ඒ මාස 6ේ මතකවත් මාත් එක්ක ජීවිත කාලෙම තියේ කියලා තමයි ප්‍රේම් කියන්නේ. ඉතින් තීරා කියනවා මතක කියනේවා ලස්සන වෙන්න ඕනේනේ. අනිත් කපල් වගේ පබ් වලට පාක් වලට යන්න බෑ. අල්ලන්න බදා ගන්න දේවල් වගේ ඒවා කරන්නත් බෑ. ඒවට කැමති නම් මම කැමතියි කියලා තීරා කියනවා. ඔන්න ඉතින් ඊළඟ දවසේ ඉඳන් ප්‍රේම් තීරා දෙන්න ආදරය කරන්න ගන්නවා. ප්‍රේම් උත්සාහ කරනවා මාස 6ේ ලස්සන මතක ටිකක් එකතු කරගන්න. හැබැයි ප්‍රේම් තීරා දෙන්න කිසිම ශරීර ස්පර්ශයක් නැතුව තමයි ආදරය කරන්නේ. ලේනිස් බස් එකේ පවා තීරා ප්‍රේම එකගෙන යනවා. මාස 3ක් ලස්සනට ගෙවිලා යනවා. ප්‍රේම යාගේ යාළුවන්ව මගාරන නිසා යාළුවා ප්‍රේම හොයාගෙන ආවිත් අහනවා. මාස 6ක් විතරක් ආදරය කරන කෙල්ලෙක් නිසා ඔයාට අපිවත් මතක නෑ නේද කියලා. තව මාස 3කින් අපි ඔයා හොයාගෙන එයිනේ කියලා යාළුවෝ කියනවා. ප්‍රේම් කියනවා මම නම් හිතන්නේ මාස 6කින් එයා මාව දාලා යාවි කියලා. ඉතින් ප්‍රේම්ගේ යාළුවෙක් අහනවා එච්චරට මේ කෙල්ලගේ ආදරය අවංක නම් ඒ කෙල්ල වාගේ අතින්වත් අල්ලලා තියනවද කියලා. මේ කතාවට ප්‍රේම්ට ටිකක් අවුල් යනවා. ප්‍රේම් තීර හම්බෙලා අවුලෙන් වගේ ඉන්න නිසා තීර අහනවා ඇයි කියලා. ප්‍රේම් කියනවා ඔයා මට ආදරය කරනවා නම් ඇයි ඔයා මාව ඇල්ලුවේවත් නැත්තේ කියලා. තීරා කියනවා මම කලින් මවට කියලානේ මේක පටන් ගත්තේ. මම මේ දේවල් වලට කැමති නෑ කියලා. ඒත් තීරාට දුකයි. ඒ නිසා තීරා කියනවා ප්‍රේම්ට මාව බයික් එකෙන් හොස්ටල් එකට ගිහින් දාන්න කියලා. තීරා ප්‍රේම්ගේ උරහිසෙන් අල්ලගෙන තමා බයික් එකේ යන්නේ. ඉතින් ප්‍රේම් මේක යාළුවන්ට කියන්නේ හරිම ආඩම්බරේ. තව යාළුවෙක් කියනවා අවංකවම ආදරේ නම් බදාගන්න එපෙයි කියලා. ඔන්න ඉතින් ආයෙම ප්‍රේම්ට අවුල් යනවා. ප්‍රේම් ගිහින් තීරාට මේ කතාවත් කියනවා. තීරා මේ වෙලාවේදීත් තරහ ගන්නවා. ඒත් අවසානයේ තීරා ප්‍රේම්ව පැත්තකට අරගෙන ගිහිල්ලා ප්‍රේම්ගේ අද්දෙක බැඳලා ආයාව වැළඳ ගන්නවා. ප්‍රේම් ආඩම්බරෙන් ගිහින් මේකත් යාළුවන්ට කියනවා. තව යාළුවෙක් ප්‍රේම්ට කියනවා යකෝ ඒ කෙල්ල එංගේජ් වෙලා ඉන්නේ. ඉතින් ඒ කොල්ලව දාලා එන්න නම් අඩුම තරමේ ඒ කෙල්ල වාට කිස් එකක්වත් දීලා තියනවද කියලා මේ යාළුවා අහනවා. ඉතින් මේ කතාවටත් අවුල් යන ප්‍රේම් ආයෙත් තීර ළඟට යනවා. තීර කියනවා දැන් නම් හොදරම් වැඩි. අද කිස් එකක් හෙට තව තව මොනවා ඉල්ලයිද දන්නේ නැහැ කියලා. ඔහේ මෙහෙම කෙනෙක් කියලා දන්නවනම් මම කොහෙත්ම වාට කැමති වෙන්නේ නැහැ කියලා තීර කියනවා. ඒත් තීර ප්‍රේම්ට හරිම ආදරේ. තීර කාටවත්ම කිස් එකක් දීලත් නැහැ. තීර ප්‍රේම්ගෙන් අහනවා කිස් එකක් දුන්නොත් ඇත්තටම ආදරේ කියලා තේරෙනවද කියලා. ප්‍රේම් කියනවා එහෙම පේනවලු කියලා. ප්‍රේම් හරියට දන්නෙත් නැහැ. තීර අහනවා එහෙනම් කවුද වාට ඒක කීවේ කියලා. එතකොට ප්‍රේම් කියනවා මගේ යාළුවා තමයි කීවේ කියලා. තීරයේ ගමම්ම ප්‍රේම් එක්ක යාගේ යාළුවා හම්බෙන්න යනවා. තීර ප්‍රේම්ට කියනවා මෙයාලට ඔයා හොඳටම ගහන්න ඕනේ කියලා. ඉතින් ප්‍රේම් කෝට්ටක් අරගෙන කරපු කියපු වැරදි වලට යාළුවෝ සෙට් එකට හොඳටම ගුටි දෙනවා. ඉතින් තීර ප්‍රේම්ගෙන් අහනවා මම ඔයාට ආදරේ කියන එක පැහැදිලි වෙන්න ඕනේ ඔයාටද ඔයාගේ යාළුවන්ටද කියලා. ප්‍රේම් කියනවා මගේ යාළුවන්ට නම් අනිවාර්යෙන් මේක පැහැදිලි වෙන්න ඕනේ කියලා. තීර මගේ යාළුවෝ මෙච්චරකල් මට කෙල්ලෙක් නෑ කියලා ගොඩක් විහිළු කරා. ඒ නිසා එයාලට අනිවාර්යෙන්ම පැහැදිලි කරන්න ඕනේ කියලා ප්‍රේම් කියනවා. තීර ප්‍රේම්ට කියනවා හෙට උදේ 7 වෙද්දි මාව ගන්න එන්න කියලා. ඔන්න ඉතින් තීර ප්‍රේම් දෙන්නා ප්‍රේම්ගේ යාළුවෝ ඉන්න ප්ලේස් වලට ගිහිල්ලා එයාලට පේන්න ආදරය කරන්න ගන්නවා. ප්‍රේම්ට නම් ගොඩක්ම හැපි. තීර කියනවා මට නම් තාම සතුටු නෑ. එක එක මෝඩ හේතු නිසා ඔයාව දාලා ගියපු කෙල්ලන්ටත් අපි ගිහින් මේක පෙන්වන්න ඕනේ කියලා තීර කියනවා. ඔන්න ඉතින් ඊට පස්සේ ප්‍රේම ප්‍රතික්ෂේප කරපු අයට පේන්න ප්‍රේම් තීර දෙන්න ආදරය කරන්න පටන් ගන්නවා. ප්‍රේම් මෙයාට පුළුවන් උපරිමෙන් කෙල්ලුන්ව අවුස්සනවා. ඔන්න තීර ප්‍රේම් කෝල් කරලා තිබුණු නිසා කෝල් එකක් ගන්නවා කලබලෙන්. තීරගේ යාළුවා කියනවා තව දවස් 6කින් මාස 6 ඉවරයි. ඒ නිසා දැම්ම යාව මග අරින්න නැත්නම් ප්‍රේම්ට දරා ගන්න අමාරුයි කියලා. ඉතින් තීර ප්‍රේම මග අරින්න ගන්නවා. ප්‍රේම් පිස්සෙක් වගේ තමයි මේ දවස්වල තීරව හොයන්නේ. තීර දකිනවා ප්‍රේම් බස් පස්සෙන් පවා දුවනවා යාව හොයාගෙන. ඉතින් ප්‍රේම් පාරේදී ඇක්සිඩන්ට් වෙන්න යන නිසා තීර ප්‍රේම්ව එක් කරගෙන එනවා. ප්‍රේම් තීරගෙන් අහනවා මේ දවස් තුනේ ඔයා කොහෙද හිටියේ? මං පිස්සුවෙන් වගේ තමයි ඔයාව හෙව්වේ කියලා. තීර ප්‍රේම්ට කියනවා තව දවස් තුනකින් අපේ මාස 6 ඉවරයි. මේ දවස් තුනට අපි හොඳම මතක තියාගන්න ඕනේ. ඒ නිසා හෙට 7 වෙද්දි ලෑස්ති වෙලා ඉන්න කියලා තීර ප්‍රේම්ට කියනවා. ඔන්න ඉතින් ඊළඟ දවසේ 7 වෙද්දි තීර ප්‍රේම්ට කෝල් කරත් ප්‍රේම්ගේ ෆෝන් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මේ විදියට දවසක්ම ගෙවිලා යනවා. තීරට පහවදා ප්‍රේම් ඉන්න තැන හොයාගන්න පුළුවන් වෙනවා. තීර ප්‍රේම්ට කනට එකක් ගහලා කියනවා මං කොච්චර වාවේ හෙව්වද මෙච්චර වටන දවස් නාස්ති කරනවද කියලා අහනවා. ඉතුරු වෙලා තියෙන වෙලාවේ ඇවිදින තැන් ගැන කලබලෙන් තීර කල්පනා කරනවා. ප්‍රේම් කියනවා මට මේ ආදරේ හැමදාටම ඕනේ කියලා. ඔයා මේ තරම් මට ආදරය කරලා ඔයා මාව දාලා යනවද කියලා ප්‍රේම් තීරගෙන් අහනවා. ඉතින් තීර ප්‍රේම්ගෙන් අහනවා ඔයාට මට යන්න දෙන්න බැරි ඇයි කියලා. මගේ අම්මා නැති වුණාට පස්සේ මාස 6ක් පුරාවට මට ආදරය කරේ ඔයා.
එනිසා මටවාට යන්න දෙන්න බෑ කියලා ප්‍රේම් කියන. ඉතින් කොහොම යන්න දෙන්නද කියලා ප්‍රේම් කියද්දී තීර කියනවා මං ඔයාට කොච්චර ආදරය කරනවද කිව්වොත් ඔයාට ඒක දරා ගන්න බැරි වෙයි කියලා. මොකද මම ඔයාට ආදරය කරන්නේ අවුරුදු 12ක ඉඳන් කියලා තීර කියනවා. පොඩි කාලේ අනාථ නිවාසෙක හිටපු තීරට තමයි ප්‍රේම් බැලුන් වල එළල යවපු ලියුම හම්බලා තියෙන්නේ. එයා ඒක කියවලා අම්මා වගේ ආදරෙන් බලා ගන්නවා කියපු එක හිතරම් වැදිලා. ඉතින් ලියුමේ එව්වේ කවුද කියලා හොයාගන්න බැරුව ඉද්දී ප්‍රේම් අම්මා වගේ බලා ගන්නවා කියන ගමන් කිල්ලංගෙන් ආදරේ ඉල්ලනවා තීර දැකලා තියෙනවා. එතන ඉඳන් තීර අවුරුදු ගාණක්ම ප්‍රේම් පස්සෙන් ඇවිත් එයාගේ හැම දෙයක් ගැනම බලන් ඉඳලා තියෙනවා. ඉතින් එදත් ප්‍රේම් සියදිවි නසාගනේ කියන බයටයි තීර හංගන් හිටපු වචන ටික කියලා දෙන්නේ. ඉතින් මාස 6 මතක ඔයාට වඩා මට වැදගත් කියලා තීර කියනවා. මෙච්චර ආදරය කරලා දාලා යන්නේ අපි දෙන්න එකට ඉන්න එක අපි දෙන්නටම ආරක්ෂිත නැහැ කියලා තීර මෙතනින් යන්න යනවා. ඔන්න ඉතින් තීරයේ කසාද දවසේ තීරව බලන්න ප්‍රේම් ගෙදරට එනවා. ඉතින් තීර ප්‍රේම් හම්බ වෙනවා. තීර කියන්නේ MLA රාජ්‍ය දුව. මේ සිද්ධියේ ඇමති ගෝලයෙක් බලාගෙන ඉන්නවා. ඇමති ගෝලයා රාජ්‍යට මේ ගැන කීවට පස්සේ රාජ් කියනවා අනාථයෝ කවදාවත් අනාථයෝම තමයි එයාලව හදන්න බෑ. ඒ නිසා සාක්ෂි ඉතිරි නොවෙන්න මරලා දාන්න කියලා. ඇමති ගෝලයා තීරවයි ප්‍රේම්බයි ඇක්සිඩන්ට් කරන්න හදනවා. තීර ප්‍රේම්බ පැත්තකට තල්ලු දානවා. තීර තමයි මේ කාර් එකට ඇක්සිඩන්ට් වෙන්නේ. මාස දෙකක් ආදරය කරලා ආවෙ නැත්තම් මැරෙනවා කියද්දී පිරිමියෙක් වුණ ඔයත් ආවා මාමේ. ඉතින් මාස 6ක් ආදරය කරපු කෙල්ල ආවේග වැරද්ද කියලා කතාව කියන ප්‍රේම් MLA රාජ්‍යයෙන් අහනවා. මං තීරට අච්චර ආදරය කරනවා මෙච්චර ආදරය කරනවා කියවට ඔයා ඉන්න වයසට ඒක තේරෙන්නේ නැහැ. ඒ නිසායි මං තීරට කරපු ආදරේ ඔයාටත් පෙන්වන්න හැදුවේ කියලා ප්‍රේම් රාජ්‍යට කියනවා. ඉතින් තාමත් ඔයාට මම කියන එක තේරුණේ නැත්නම් ඔයා මාව මරලා දාන්න කියලා එයාගේ අතේ තියෙන ගන් එක රාජ්‍යට දෙනවා. රාජ් දුකෙන් ප්‍රේම්ගෙන් අහනවා මගේ දුව මට සමාව දෙයි කියලා ඔයා හිතනවාද කියලා. ප්‍රේම් රාජ්‍යට කියනවා තාම තීර ජීවතුන් අතර ඉන්නවා. එයා ඔයාව මරන්න හැදුවා කියලා මං එයාට දැනෙන්න දුන්නේ නැහැ කියලා ප්‍රේම් කියනවා. තීරවයා තාත්තා විදියට දකින්නේ නැහැ. තීරවයාව දකින්නේ දෙවියෙක් විදියට කියලා ප්‍රේම් කියනවා. එයාට ඕනම දෙයක් නැතුව ජීවත් වෙන්න පුළුවන්. හැබැයි එයාට ඔයා නැති වුණොත් එයා මැරෙලයි කියලා ප්‍රේම් රාජ්‍යට කියනවා. ඉතින් රාජ් ප්‍රේම වැළඳ ගන්නවා. ඊට පස්සේ ප්‍රේම් රාජ්ව තීර ඉන්න ප්ලේස් එකට එක්කගෙන යනවා. රාජ් තීරවයි ප්‍රේම්වයි දෙන්නවම ආදරෙන් වැළඳ ගන්නවා. ඔන්න ඉතින් රස්සියාදු කොල්ලෝ සෙට් එක MLA රාජ්ටත් අනම්මනම් කියලා තියෙනවා. ප්‍රේම් ගිහින් මෙයාලගෙන් අහනවා මගේ ආදරවන්තයාට ඔයාලා කරදර කරා නේද කියලා. රස්සියාදු පාර කොල්ලෝ සෙට් එක කියනවා අපි උඹේ වෙඩින් එකටත් ආවා දැන් කොහෙද උඹට ආදරවන්තයෝ කියලා. ඒත් එකම MLA රාජ් මෙතෙන්ට එනවා. එතකොට රස්සියාදු කාර කොල්ලෝ සෙට් එකට මතක් වෙනවා පැලවලට මුත්‍රා කරන්න එපා කියලා රාජ් කියව එකට. එයාලා රාජ්ට බැනලා රාජ්ගේ ඔළුවට ගලකෙනුත් ගහපු එක. කොල්ලෝ ටික අවුලෙන් වගේ ප්‍රේම්ගෙන් අහනවා එයාත් ඔයාගේ ආදරවන්තයෙක්ද කියලා. ඉතින් මේ විදිහට තමයි ෆිල්ම් එක අවසන් වෙන්නේ. ඉතින් මම අද අරන් ආව ෆිල්ම් එක්ස්ප්ලේන් එක ගැන ඔයාලගේ වටිනා අදහස් සැරින් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් අලුත් ෆිල්ම් එක්ස්ප්ලේන් එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක් වේවා.